ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. අද මම ඔයාලට ගෙනාවේ ඔයාලා ගොඩක්ම ඉල්ලලා තිබුණු රෙසිපි එකක්. ඒ කියන්නේ ක්‍රීම් බනිස්. කඩේ විදියටම ක්‍රීම් බනිස් හදන්න අද මම ඔයාලට කියලා දෙනවා. මේවා හදන්න ඕන වෙන දේවල් මම පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම්. එතනින් බලන්න. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මේ බනිස් එක හදන්න ඕන වෙනවා පිටි ග්‍රෑම් 260යි. ඒ කියන්නේ කෝප්ප 2යි. ඔයාලා ලංකාවේ ඉන්නව නම් සාමාන්‍ය පාන් පිටි ගන්න. විදේශ රටක නම් බ්‍රෙඩ් ෆ්ලා හෝ ප්ලේන් ෆ්ලා ගන්න. මද උණුසුම් වතුර මිලිලීටර් 150යි. සීනි ග්‍රෑම් 65යි. ලුණු තේ හැඳි භාගයයි. කිරිපිටි ග්‍රෑම් 25යි. බටර් ග්‍රෑම් 50යි. ඊස්ට් ග්‍රෑම් 15යි. බිත්තර 1යි. මම මුලින්ම කරන්නේ මේ වගේ පුංචි භාජනයකට ඊස්ට් ටික දාලා සීනි වලින් තේ හැන්දක් එකතු කරනවා. දැන් මද උණුසුම් වතුර ටික දාලා හොඳට කවලම් කරගන්න. මේ ඊස්ට් ටික දැන් පිපෙන්න තියන්න ඕන. ඒක නිසා උණුසුම් තැනක තියන්න. ඉක්මනට පිපෙන්න ඕන නිසා මම ලිප ළඟ තමයි මේක තියන්නේ. මම අද මේ ඩෝ එක අනන්නේ ස්ටෑන්ඩ් මික්සර් එකේ. මොකද මේ ඩෝ එක ගොඩක්ම ඇලෙනවා. ඒ නිසා අතින් අනනවට වඩා ස්ටෑන්ඩ් මික්සර් එකක අනනවා නම් හොඳයි. මුලින්ම මම කරන්නේ පිටි ටික, කිරිපිටි ටික, සීනි, බිත්තරය, ලුණු, බටර් ඒ එකම ඊස්ට් ටික එකතු කරනවා. මුලින්ම අඩු වේගයේ බීට් කරන්න ඕන. විනාඩියක් විතර ඇති. දැන් හිමින් ස්පීඩ් එක වැඩි කරන්න. ඔක්කොම දැන් එකට එකතු වෙලා නිසා මම ස්පීඩ් එක ගොඩක්ම වැඩි කරනවා. ඒ කියන්නේ හයි ස්පීඩ් එකේ දැන් බීට් කරන්න. දැන් හයි ස්පීඩ් එකේ විනාඩි 10ක් අනා ගන්න. පිටි ටික අනන අතරේදී මම පිටි මෝලිය දාන භාජනේ මේ විදිහට බටර් ගා ගන්නවා. දැන් පිටි මෝලිය භාජනයට දාන්න. ඔයාලට පේනවනේ මේ පිටි මෝලිය ගොඩක්ම ඇලෙනවා. මම දැන් කරන්නේ අතේ බටර් ටිකක් ගාගෙන මේ වගේ පිටි මෝලිය ටිකක් අනා ගන්නවා. මේ අනන විදිහ බලන්න. මේ විදිහට කරන්න ඕන. දැන් මම පිටි මෝලිය අතට අරගෙන මේ වගේ ෂේප් කරගන්නවා. දැන් පිටි මෝලිය භාජනයේ තියලා තෙත කිචන් ටවල් එකකින් වහලා අපි දෙගුණයක් වෙන්න පිපෙන්න තියන්න ඕන. මේක උණුසුම් තැනක තියන්න ඕන. ඔයාලට පුළුවන් ලිප ඔන් කරලා තියෙනවා නම් ඒ ළඟින් තියන්න. මේ තියෙන්නේ පිපුණ පිටි මෝලිය. මම මේක දෙගුණයකටත් වඩා වැඩිපුර පිපෙන්න දුන්නා. දැන් මම කරන්නේ
මේ වගේ පිටි ටිකක් ඉහලා ඩෝ එක මේ විදියට අතින් තද කරනවා. ඒ විදියට කරන එකෙන් වෙන්නේ ඇතුලේ තියෙන වායු බුබුලු අයින් කරන එක. මේ ඩෝ එක ගොඩක් ඇලෙනවනේ. ඒ නිසා පිඟානක පිටි ටිකක් ඉහලා ඩෝ එක තියන්න. දැන් සමානව කොටස් 8කට වෙන් කරගන්න. ඔයාලට මෙහෙම කරන්න පුළුවන්. ඒ කියන්නේ ඩෝ එක සම්පූර්ණයෙන්ම මුලින් බර මනින්න. ඊට පස්සේ ඒ ගණන 8ෙන් බෙදලා එක කොටසක බර අරගෙන ඒ බරට කොටස් වෙන් කර ගන්න. මේ තියෙන්නේ ඒ විදිහට හදාගත්ත පිටි කොටස් 8. දැන් ඔයාලා මේක හොඳට බලා ගන්න ඕන. එක පිටි කොටසක් අරගෙන මේ නවන විදිය බලන්න. මේ වගේ එකතු කරලා රවුම හදා ගන්න ඕන. ඔයාලා හදන බෝල බේකින් ට්‍රේ එකේ තියන්න. බේකින් ට්‍රේ එකට පාච්මන්ට් කොලයක් කලින් දාලා තියාගන්න ඕන. දැන් අපි ආපහු මේ බෝල ටික විනාඩි 10ක් පිපෙන්න තියෙනවා. කිචන් ටවල් එකකින් වහන්න එපා. හැමුණොත් ඒක ඇලෙන්න පුළුවන්. ඒ නිසා නිකම්ම මේ විදියට තියන්න. මේ විනාඩි 10කට පස්සේ දැන් මම එග් වොෂ් කරගන්න යන්නේ. ඒ කියන්නේ බිත්තරයක් හොඳටම ගසලා අරගෙන මේ වගේ ගාන්න. දැන් මේ බනිස් සෙල්සියස් අංශක 200ට ප්‍රීහීට් කරපු oven එකේ රන්වන් පාට වෙනතුරු බේක් කරගන්න ඕන. හරියටම නිශ්චිතව වෙලාවක් කියන්න බෑ. oven එකෙන් oven එකට ඒක වෙනස් වෙන්න පුළුවන්. මේ තියෙන්නේ බේක් වුණ බනිස් ටික. දැන් මේ බනිස් පැය 1:00ක් විතර මේ විදියටම නිවෙන්න ඕන. එතකොට තමයි ලස්සනට හැකිලෙන්නේ. දැන් පැය 1:00කට පස්සේ මම මේ වගේ බනිස් ටික වෙන් කර ගන්නවා. ඔයාලට පේනව නේද මේ බනිස් හරිම සොෆ්ට්. දැන් අපි ක්‍රීම් එක හදාගන්න ඕන. මෙතන තියෙනවා බටර් ග්‍රෑම් 20ක්. මේකට වැනිලා තේ හැඳි එකක් මම එකතු කරනවා. දැන් අයිසින් සීනි වලින් ටික ටික දාලා හැන්දකින් ක්‍රීම් එක හදාගන්න. ගොඩාක් ඝනත් නැති දියාරුත් නැති ඒ අතරමැද පදමට ක්‍රීම් එක තියෙන්න ඕන. දැන් තමයි ලස්සනම කොටස. දැන් මම කරන්නේ එක බනිස් එකක් උඩට ක්‍රීම් දාලා තව බනිස් එකකින් වහනවා.
මේ තියෙන්නේ අපි හදාගත්ත softම soft cream banis. ගෙදරදීම රසට මේ banis හදාගන්න දැන් ඔයාලටත් පුළුවන්නේ. ඔයාලත් මේ banis හදලා පවුලේ අය එක්ක රස විඳින්න. ඔයාලට මේ සම්බන්ධව ගැටලු තියෙනව නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් ලයික් එකකුත් දාන්න. නැවතත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.